ඔන්න අදාරං ඇවිල්ලා තියෙන්නේ Realme C20 කියන අලුත්ම ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක, කැමරා එක, RAM එක සහ මේකට ඇවිල්ලා තියෙන බැටරි එක සහ මේ ෆෝන් එකේ තියෙන සියලුම ස්පෙસિෆිකේෂන් ගැන අද අපි මේ වීඩියෝ එකකින් කතා කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ ෆෝන් එක රුපියල් 20000කට අඩුවෙන් ලංකාවේදී මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එක මිලදී ගන්න විදිය මම ඔයාලට අවසානයේ කියන්නම්. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් අපි මේකේ බොක්ස් එකෙන් පටන් ගත්තොත් අපිට මේකෙදි මුලින්ම බලා ගන්න හම්බ වෙනවා අපේ ඩිවයිස් එක තියෙනවා. ඊට අමතරව චාර්ජර් එක, ඒ වගේම SIM රිජෙක්ටර් ටූල් එක සහ පේපර් වර්ක්ස් කීපයකුත් අපිට මේ බොක්ස් එකේදීම බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ ඩිවයිස් එක ගත්තායින් පස්සේ අපිට මේක නිර්මාණය කරලා තියෙනවා බලා ගන්න හම්බෙන්නේ ප්ලාස්ටික් වලින්. ඒ වගේම මේකේ ෆ්‍රන්ට් සයිඩ් එකට ගියායින් පස්සේ මේක ග්ලාස් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ ඩිස්ප්ලේ එකට Gorilla Glass 3 ප්‍රොටෙක්ෂන් එකකුත් දීලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාගේ ඩිස්ප්ලේ එක ගොඩක්ම ආරක්ෂා කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් වෙන්න තියෙන සීරීම් වලින් වැටිලා එහෙම වෙන්න අනතුරු වලින් ඔයාගේ ෆෝන් එක ගොඩක්ම ආරක්ෂා කරගන්න හැකියාව හම්බ වෙනවා. කොහොමද මේ ෆෝන් එකේ දකුණු අත පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකට ඇවිල්ලා තියෙන පවර් බටන් එක සහ වොලියුම් අඩු වැඩි කරන්න තියෙන බටන් එක තියෙනවා. ඒ වගේ මේකේ උඩ පැත්තෙන් නම් අපිට මොකුත් බලා ගන්න හම්බෙන්නේ නැහැ. කොහොමද අපිට මේ ෆෝන් එකේ වම් පැත්තට ගියොත් බලා ගන්න පුළුවන් SIM tray එක දාන්න තියෙන තැන තියෙනවා. ඊට අමතරව මේකේ පහළ පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් micro USB port එක, main microphone එක සහ 3.5mm audio jack port එකකුත් මෙන්න මේ ෆෝන් එකේ පහළ පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ ෆෝන් එකේ back side එකට ගියොත් අපිට මේකේ තියෙන main camera එක සහ තවත් පල්ලෙහාට එනකොට අපිට බලා ගන්න පුළුවන් Realme logo එකට අමතරව ඊට පහළින් මෙන්න මේ ෆෝන් එකේ තියෙන main speaker එක බලා ගන්න තියෙනවා. කොහොමද මේ ෆෝන් එකේ build quality එක සම්බන්ධයෙන් නම් මට කියන්න ඒ ඇටි අවුලක් නැහැ. ඒත් එක්කම මේකේ තියෙන display එක පැත්තට ගියොත් අපිට බලා ගන්න හම්බෙන්නේ අඟල් 6.5ක IPS LCD Display එකක්. ඒත් එක්කම මේකේ 720ට 1600 කියන HD resolution එක බලා ගන්න හම්බෙනවා. ඒත් එක්කම 270ක PPI density අගයක් සහ 180.8ක screen to body ratio එකක් මෙන්න මේ ෆෝන් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් ඔයාලට මේ ෆෝන් එකේදී ගොඩක් හොඳ saturation colors එක ගොඩක්ම හොඳ display experience එකක් ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ තියෙන specification ගැන කතා කරොත් මේකේ තියෙන chipset එක අපිට මුලින්ම කතා කරන්න වෙනවා. ඉතින් අපිට මේකෙදි බලා ගන්න හම්බෙන්නේ MediaTek Helio G35 12 nanometer කියන entry level chipset එක. ඉතින් ඇත්තටම මේ chipset එක gamings වලට උනත් ගොඩක් හොඳට perform කරන chipset එකක්. කොහොමද මේ ෆෝන් එකේ RAM එක තියෙන්නේ 2GB නිසා අපිට ගොඩක් heavy game, ගොඩක් බර වැඩි game මේකේ play කරනකොට පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න වෙනවා. කොහොමද මේකේ octa-core CPU එකක් සහ PowerVR GPU එකක් බලා ගන්න තියෙනවා. ඉතින් ඒක නිසා ඔයා එදිනෙදා මොන වැඩ කටයුතු කරත් ඔයා ඒ කරන සියලුම දේවල් වලට ගොඩක් ස්මූත් විදියට, ගොඩක්ම ලස්සනට ඔයාට මේ ෆෝන් එකේදී බලා ගන්න හැකියාව තියෙනවා. ඊට අමතරව මේකේ තියෙන ස්ටෝරේජ් එක ගැන කතා කරොත් අපිට මේකේදී හම්බෙන්නේ 32GB internal ස්ටෝරේජ් එකක්. ඉතින් ඔයාට මේ ස්ටෝරේජ් එක මදි නම් ඔයාට හැකියාව තියෙනවා මේකේ තියෙන SIM tray එකට අමතරව SD card එකක් දාලා වුණත් ඔයාගේ memory එක increase කරගන්න. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ තියෙන main camera එක පැත්තට ගියොත් අපිට මේකෙදි බලා ගන්න හම්බෙන්නේ megapixel 8ක aperture එක 2.0 තියෙන wide selfie camera එකක්. ඉතින් ඇත්තටම මේ camera එක දිහා බැලුමට පේන්නේ මේක camera දෙකක් තියෙනවා වගේ dual camera setup එකක් වගේ තමයි පේන්නේ. කොහොම වුණත් ඒ තියෙන්නේ sensor එකක් සහ LED flashlight එක විතරයි. ඊට අමතරව එකම එක main camera එකක් තමයි මෙන්න මේ main camera setup එකේදී බලා ගන්න හම්බෙන්නේ. ඉතින් කොහොම වුණත් ඔයාලට ගොඩක් හොඳ HDR photo එකක් වුණත් මෙන්න මේ ෆෝන් එකේදී capture කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම වීඩියෝ ගත්තොත් ඔයාලට 1080p 30fps quality එකේ වීඩියෝ රෙකෝඩ් කරගන්නත් පුළුවන්. ඒත් එක්කම අපි මේකේ තියෙන selfie camera එක පැත්තට ගියොත් අපිට මේකෙදි බලා ගන්න තියෙන megapixel 5ක selfie camera එකක්. ඉතින් මේ selfie camera එකේදී aperture එක 2.2 වගේක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක wide selfie camera එකක්. ඉතින් ඒක නිසා ඔයාලට selfie එකක් වුණත් ගන්නකොට ගොඩක් අඳුරු තැනකදී ගත්තත් ගොඩක්ම හොඳ එළියක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ අඳුරු දේවල් ඔක්කොම මේකේ expose ගතිය වැඩි කරලා බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් එහෙම කියලා ඔයා බලාපොරොත්තු වෙන්න එපා ගොඩක්ම quality එකේ selfie එකක් capture කරගන්න. සාමාන්‍ය මට්ටමක selfie එකක් ඔයාට මෙන්න මේ selfie camera එක හරහා අරගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේම තමයි වීඩියෝ වලත් කිසි අවුලක් නැහැ ඔයාට 1080p 30fps quality එකේ වීඩියෝත් මෙන්න මේකෙදි රෙකෝඩ් කරගන්න පුළුවන්.
ඉතින් දැන් අපි මෙන්න මේ Realme C20 කියන ෆෝන් එකේ තියෙන බැටරි එක සම්බන්ධයෙන් කතා කරොත් අපිට මේකෙදි බලා ගන්න හම්බෙන්නේ මිලිඇම්පියර් 5000ක බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එකක්. ඒ වගේම මේකට 10 වෝට් charging උත් සපෝට් කරනවා. ඉතින් ඒක නිසා ඔයාලට සාමාන්‍යයෙන් මේ ෆෝන් එක එක දිගට පාවිච්චි කරත් දවස් 2කමාරක් දවස් 3ක් වගේ කිසි අවුලක් නැතුව පාවිච්චි කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් මොකද මේ ෆෝන් එක ගැන හිතන්නේ? අනිවාර්යෙන් ඔයාගේ අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම VithaBro subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe කියන බටන් එක බලලා දැම්ම subscribe කරන්න. ඒ වගේ මේකේ හැපෙති තියෙන bell icon එක touch කරලා all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි මම upload කරන videos දිගටම ඔයාලට නරඹන්න හැකියාව හම්බෙන්නේ. ඉතින් මම ඔයාලට මුලදීම කිව්වනේ මෙන්න මේ ෆෝන් එක මිලදී ගන්න තැනක් මම මේ වීඩියෝ එකේ අවසානයේට කියනවා කියලා. ඉතින් ඇත්තටම මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන වෙලාව වෙනකොට මේ ෆෝන් එක ලංකාවට ඇවිල්ලා නැහැ. කොහොමවත් තව දවස් 2ක් 3ක් යනකොට අනිවාර්යෙන් මේ ෆෝන් එක ලංකාවට එනවා. ඉතින් ලංකාවට ආවොත් ඔයාලට අනිවාර්යෙන් 20000කට අඩුවෙන් අනිවාර්යෙන් ඔයාලට මේ ෆෝන් එක මිලදී ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. ඒ link එක ඔයා මේ වීඩියෝ එක upload කරලා සතියකට විතර පස්සේ check කරලා බලන්න. ඔයාලට අනිවාර්යෙන් මෙන්න මේ ෆෝන් එක රුපියල් 20000කට අඩුවෙන් ඒ site එකට ගියාට පස්සේ මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයා දන්නවා නම් කවුරුහරි ෆෝන් ගෙන්නලා මේ වගේ online store එකක් කරන කෙනෙක් ඔයාලට හැකියාව තියෙනවා එයා මාර්ගින් උනත් මෙන්න මේ ෆෝන් එක ගෙන්න ගන්න. කොහොම වුණත් මේකේ වටිනාකම වෙන්නේ රුපියල් 20000කට අඩු මුදලක් තමයි. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? වීඩියෝ එක කැමතිලා like කරන්න, share කරන්න, subscribe කරන්න. ඊළඟට එක් වීඩියෝ එකකින් මේ වගේ අලුත් දේවල් ගොඩක් අරගෙන ඉක්මනින්ම හමු වෙමු. subscribe කරලා තියාගන්න.